Hello everyone, welcome to SUK Simple English channel. Are you going? ඔයා යනවද? ඔයාලා යනවද? මෙන්න මේ ප්‍රශ්නෙටම පොඩි වෙනසක් කරනවා අපි මෙන්න මේ විදිහට. Where කියලා. Where කොහෙද? එතකොට වාක්‍ය මොකක්ද? Where are you going? ඔයා කොහෙද යන්නේ? Then you can say I am going to school, I am going to office, I am going to the shop, something like that. ඔන්න අපි මේ ප්‍රශ්නෙටම එකතු කරනවා why කියන පදේ. Why are you going? ඇයි ඔයා යන්නේ? Why are you going? To buy some provisions. බඩු මුට්ටු ටිකක් ගන්න. To buy some sugar. සීනි ටිකක් ගන්න. ඔය වගේ මොනවා හරි හේතුවක් කියන්න ඕනේ. When කවද්ද? When are you going? When are you going? You can say right now. දැම්මම. Just now. මේ දැන්. මේ දැන් දැම්මම කියන්නේ අපි right now. Just now කියන phrase එක පාවිච්චි කරනවා. I am going in the evening. මම හැන්දෑවට යන්නේ. I am going in the evening. එතන evening කියනකොට vowel sound එකක් ඇහෙන්නේ. අන්න ඒ නිසා තමයි the කියන වචනය the කියලා අපි උච්චාරණය කරන්නේ. I am going in the evening. I am going tomorrow. I am going tomorrow. මම හෙට යන්නේ. ඔන්න ඔය වගේ උත්තරයක් දෙනවා එවැනි ප්‍රශ්නයක් අහනකොට. ඔන්න අපි how කියන පදය එකතු කරලා බලනවා. How are you going? කොහොමද ඔයා යන්නේ? How are you going? එතකොට ඔයා යන තාලය කියන්න ඕනේ. I am going in my car. I am going in my car. මම යන්නේ මගේ කාර් එකේ. I am going by bus. මම යන්නේ බස් එකේ. ඔන්න ඊළඟට අහනවා ඔයා කීයටද යන්නේ? What time are you going? What time are you going? අපි මේක ඕනනම් at කියන preposition එක භාවිතේනුත් කියනවා මේ විදිහට. At what time are you going? කීයටද ඔයා යන්නේ? At what time are you going? Around 10:30 10:30ට ඔන්න ඔය වගේ යම් වෙලාවකුත් කියනවා අපි. With whom are you going? ඔයා කාත් එක්කද යන්නේ? With whom are you going? The same question can be asked. Who are you going with? ඔය ප්‍රශ්නේම අපි අහනවා. Who are you going with? ඔයා කාත් එක්කද යන්නේ? Who are you going with? ඉතින් දැන් බලන්න are you going වැනි සරල ප්‍රශ්නයකට පොඩි වචනයක් මුලට එකතු කරපුවාම ඇත්තට මේවා WH question words නේද? අන්නේ question words එකතු කරපුවාම බලන්න තවත් ප්‍රශ්නයක් නිර්මාණය කරන්න පුළුවන්. පොඩි එක verbal question එකකින් ඒ කිව්වේ are you going වැනි question එකකට කියනවා අපි verbal question එකක් කියලා. හේතුව are is am are do does did has have වැනි ක්‍රියාපද වලින් මේව පටන් ගන්නෙ. අන්න ඒ නිසා ඒකට කියනවා verbal question එකක් කියලා. ඉතින් මේකට මෙන්න මේ මුලින් කියපු where, why, when, how, what time, with whom වැනි phrase එකක් එහෙම නැත්නම් WH question word එකක් එකතු කිරීමෙන් තවත් ප්‍රශ්නයක් නිර්මාණය කරගන්න ඉතාම පහසුවෙන් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි භාෂාව ඔයා ඉගෙන ගන්න ඕනේ. අපි චුට්ටක් ඉගෙන ගත්තාම දන්නවා කියලා ඉන්න හොඳ නැහැ. අපි මේ දන්න දේ තව දුරටත් පොඩි වෙනස්කම් කරලා මතක තියාගන්න උත්සාහ කරන්න ඕනේ. යම් නිර්මාණ කරගන්න අනිවාර්යයෙන්ම ඕනේ වෙනවා. ඒ වගේම මේ වගේ ප්‍රශ්නයකට කෙටියෙන් හෝ පිළිතුරක් දෙන්නත් ඔයා අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඔයාට මේ පාඩමේ තේරුණේ නැත්නම් හෝ තව ටිකක් පැහැදිලි වුණා නම් කියලා හිතනවා නම් ඊටාම කෙටියෙන් මං ඔන්න නැවතත් කියනවා. Are you going? ඔයා යනවද? ඔන්න අපි දැන් වචන එකතු කරන්න යනවා මේ ප්‍රශ්නෙට. Where are you going? ඔයා කොහෙද යන්නේ? Why are you going? ඇයි ඔයා යන්නේ? When are you going? කවද්ද ඔයා යන්නේ? How are you going? කොහොමද ඔයා යන්නේ? What time are you going? එහෙම නැත්නම් අපි කියනවා at what time are you going? කීයටද ඔයා යන්නේ?
With whom are you going? ඔන්න ඕකම අපි අහනවා මේ විදිහට. Who are you going with? කවුරුත් එක්කද ඔයා යන්නේ? ඉතින් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි භාෂාව හොඳින් පැහැදිලිව ඉගෙන ගන්න නම් ඔයා මේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඕනේ. එහෙමනම් ඉක්මනින්ම ඔයාව නැවතත් හමු වීමේ බලාපොරොත්තුවෙන් මම ඔබෙන් සමුගන්නවා. ඔයා මගේ පන්ති වලට සම්බන්ධ උනන්දුවක් දක්වනවා නම් මෙන්න මේ කාලෙදී ඔයගලට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒ නිසා වැඩි විස්තර ලබා ගන්න නම් ඔයා මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. Dear all, through Mr. Saman Yapa's YouTube channel, coincidentally I got a chance to view Major Premchandra's speech. After seeing it, it made me to share some words about Mr. Saman Yapa. I am a teacher. Throughout my life, I participated in numerous English courses. Eventually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Additionally, I would like to mention Mr. Yapa received his education in Colombo and currently resides in Anuradhapura, providing a significant opportunity for residents in that area. His proximity to the University of Gujarat is advantageous, especially for undergraduates looking for develop their English skills alongside academic pursuits. Don't miss this chance. Join with Mr. Yapa and gain the experience to explore the world through English. Wish you all the best. Thank you. මාගාවේ බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක් මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වෙන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නෑ. මගේ වීඩියෝ එකක පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් කරා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එකට. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්නනවා. හරිවාරු නෙවෙයි කරලා පෙන්නනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙනවා. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාව තියෙනවා. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුළින්.